සුබ දවසක් වේවා කියලා ඔයාලා හැමදෙනාම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Sibelius Music Software එකේදී marking, coloring and reviewing කියන options ගැන තමයි කියලා දෙන්න හදන්නේ. මුලින්ම මම ඔයාලට කියලා දෙන්නම් review tab එක යටතේ තියෙන comments ගැන. මේකෙදි අපට පුළුවන් අපේ score එකේ comment එකක් දාගන්න. මෙන්න මේ විදිහට review කියන tab එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන new comments කියලා එකක් තියෙනවා. මෙන්න මේක click කරලා අපට comment එක දාගන්න ඕන තැනින් මෙන්න මේ විදිහට click කරන්න ඕන. මම මෙතන ලියන්නම් rest කියලා ලියන්නම් මේ බාස් තුන rest ඉඳලා. ඊට පස්සේ comment එක දාලා ඉවර වුණාම empty area එකක mouse එක මෙන්න මේ විදිහට click කරන්න. ඊට පස්සේ අපට පුළුවන් මේ comment එක එහාට මෙහාට ගෙනියන්න. මම තව comment එකක් දාලා පෙන්නන්නම්. මේකත් කලින් විදිහටම දැම්මා. ඊට පස්සේ මම තවත් comment එකක් දාලා පෙන්නන්නම්. දැන් ඔයාලට පේනවා ඇති මම කමෙන්ට්ස් 3ක් දාලා තියෙනවා. ඊට පස්සේ අපට මේ කමෙන්ට්ස් අතර මාරු වෙනවා නම් මෙන්න මේ විදිහට next comment කියලා තියෙනවා. මෙන්න මේක ක්ලික් කරපුවාම ඔයාලට පේනවා ඇති කමෙන්ට්ස් අතරේ මාරු වෙන්න පුළුවන්. ඒ වගේම previous comment එකට යනවා නම් මෙන්න මේ විදිහටත් ක්ලික් කරලා අපට previous comment එකට යන්න පුළුවන්. හොඳයි. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් highlight tool එක ගැන. මේකත් ගොඩාක් වටිනවා Sibelius එකේ music ලියනකොට අපේ score එකේ මොන හරි කොටසක් හරි ඒ වගේම කොටස් කිහිපයක් හරි අපට highlight කරගන්න ඕන වුණාම මේ tool එක තමයි පාවිච්චි කරන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ tool එක තියෙනවා. මෙන්න මේක මේ විදිහට click කරන්න. ඊට පස්සේ අපට highlight කරන්න ඕන තැන මෙන්න මේ විදිහට hold and drag කරගන්න ඕනේ mouse එකෙන්. ඊට පස්සේ කලින් විදිහටම empty area එකක මෙන්න මේ විදිහට mouse එක click කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ section එක highlight වුණා. හොඳයි. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් Sibelius Music Software එකේ තියෙන annotate option එක ගැන. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා annotate කියලා. මෙන්න මේක click කරපුවාම අපට මේක on කරගන්න පුළුවන්. මේකෙදි කරන්නේ writing notes and drawing notes into the score. මේ score එකේ මොනෝහරි note එකක් ලියන්න පුළුවන්. ඒ වගේම මොනෝහරි drawing එකක් කරගන්නවා නම් අපට මේකෙන් කරගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මම මෙතන මෙන්න මෙහෙම කරලා පෙන්නන්නම්. දැන් ඔයාලට පේනවා ඇති මේවා score එකේ අපට ලියන්න පුළුවන්. ඒ වගේම අපට උවමනා නැති කොටසක් තියෙනවා නම් මෙන්න මේ විදිහට කට් කරන්න පුළුවන්. මීට අමතරව ගොඩාක් දේවල් අපට මේකෙන් කරගන්න පුළුවන්. මොකද මේක ගොඩක් වටිනා music ලියද්දී අපි score එකක music සටහන් කරනකොට. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් මේ review mode එක on off කරන විදිහ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන review tab එක යටතේ මෙන්න මෙතන තියෙනවා review mode කියලා එකක්. මෙන්න මේක on කරපුවාම වෙන්නේ මෙන්න මේ වගේ message එකක් එනවා. මේක okay කරන්න. අපට මේ score එකේ කිසිම දෙයක් වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ notes mouse එකෙන් click කරගෙන drag and drop කරන්න බෑ. මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. කිසිම දෙයක් අපට මේ විදිහට වෙනස් කරන්න බෑ. එතකොට මේ mode එක off කරපුවාම ඔයාලට පේනවා ඇති මේ ඕන දෙයක් අපට වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මේ විදිහට mouse එකෙන් උනත් notes වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක on කරලා තිබ්බොත් කිසිම දෙයක් අපට score එකේ වෙනස් කරගන්න බැරි වෙන්න lock කරගන්න පුළුවන් අපේ score එක. හොඳයි. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් මේ අපි කලර්ෆුල් කරගත්තු දේවල් වල කලර් එක චේන්ජ් කරගන්නේ කොහොමද කියලා. මේකට කරන්න තියෙන්නේ home tab එක click කරලා ඔයාලට පේනවා ඇති මෙතන edit කියලා group එකක් තියෙනවා. මෙන්න මේ edit group එකේ කලර් කියන එක මෙන්න මේ විදිහට click කරපුවාම
choose color කියන එක මෙන්න මෙහෙම ක්ලික් කරලා අපට මේ වගේ color එක වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් ඔයාලට මේක select කරන්න ඕනේ. ඊට පස්සේ color කියන section එකට යන්න. choose color ගිහිල්ලා මෙන්න මේ විදිහට color එක අපට වෙනස් කරගන්න පුළුවන්. ඊට අමතරව අපට මේක keyboard shortcut එකෙන් කරන්නත් පුළුවන්. අපට මේ විදිහට color කරන්න ඕන තැන මෙන්න මෙහෙම select කරගන්න ඕනේ. ඊට පස්සේ අපට පුළුවන් keyboard එකේ control key එකයි shift key එකයි J key එක press කරපුවාම අපි දාගත්තු color එක මේවට එකතු වෙනවා. ඉතින් මේ විදිහටත් අපට shortcut එකක් පාවිච්චි කරලා අපේ score එකේ අපි colourful කරගත්තු තැන් ටික මෙන්න මෙහෙම වෙනස් කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට තවත් මම ඔයාලට කරලා පෙන්නන්නම්. මෙතන code එකක් colourful කරන්න ඕන නම් මේක select කරන්න. ඊට පස්සේ control shift J key එකකින් මෙන්න මේ විදිහට මේකේ color එක වෙනස් කරගන්න පුළුවන් වුණා කියන එක ඔයාලට පේනවා ඇති. හොඳයි. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් මේ කලර්ෆුල් කරගත්තු දේවල් ඊට අමතරව මේක අපි ලියපු දේවල් කොහොමද print එකේදී ගන්නෙ කියන එක. ඒකට කරන්න ඕන ඔයාලට පේනවා ඇති මෙතන file menu එක තියෙනවා. මෙතන file menu එක click කරලා මෙතන තියෙනවා print කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන review mode කියන එකක් තියෙනවා. මෙන්න මේක tick කරන්න. ඊට පස්සේ ඔයාලට පහළ පේනවා ඇති view options කියලා. මෙන්න මේක untick කරපුවාම ඔයාලට පේනවා ඇති view option එකේදී කරපු වෙනස්කම් ටික ඔක්කොම නැති වෙලා ගියා. ආපහු on කරනකොට ඒ දේවල් ටික අපේ score එකෙන් print එකක් විදියට ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන print in color කියලා. මේක on කරලා තියෙනකොට මේ color විදියටම තමයි color sections print වෙන්නේ. මේක untick කරපුවාම black විදියට තමයි මේක print වෙන්නේ. ඉතින් මේ දේවල් ඔයාලට වෙනස් කරලා අපේ score එකේ සියලුම වැඩ කටයුතු ඉතාම පහසුවෙන් අලංකාර විදියට කරගන්න පුළුවන්. හොඳයි. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් මේ view tab එක යටතේ තියෙන මේ options ටික කොහොමද වෙනස් කරගන්නේ කියලා. දැන් උදාහරණයක් විදියට මේ comments කියන ඒවා ඔයාලට අවශ්‍ය වෙන්නේ නැත්නම් මෙන්න මෙතනින් comments කියන එක untick කරන්න ඕන. annotation කියන එක අවශ්‍ය නැතිනම් ඔයාලට පුළුවන් මේක untick කරන්න. එතකොට අපි annotation එක පාවිච්චි කරලා ලියපු දේවල් ඔක්කොම නැති වුණා. ඊට පස්සේ පුළුවන් highlights කියන දේවල් නැති කරන්න මෙන්න මේක untick කරලා. ඉතින් මේ වගේ දේවල් කරගන්න පුළුවන් මෙතනින්. ආපහු මේවා ටික් කරලා on කරගන්න පුළුවන්. view tab එක යටතේ තියෙන මෙන්න මේ options වලින් තමයි මේ දේවල් කරගන්නේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. අදට මගේ වීඩියෝ එක මෙයින් අවසන් කරනවා. සුබ දවසක්.